ඉතින් අපි ඉන්නේ Serendiva Beach hotel එකේ. hotel එක හිටින්නේ වාද්‍ය සමන්තර රෝඩ් එකේ තියෙන hotel එක. ඉතින් මේ hotel එක ගොඩක්ම කිව්වොත් මේක පොඩි hotel එකක්. ඉතින් මේක අපි හිතනවා මේක ගොඩක් සූට් වෙන day outs වලට කියලා. ගොඩක් සූට් වෙනවා. pool area එක දෙන pool area එකත් එක්ක play area එකක් තියෙනවා. කරන්න පුළුවන්. කරන්න පුළුවන්. තව beach මේකට beach එකක් තියෙනවා. ඉතින් beach property එකක්. public beach එකක්. beach access තියෙනවා. ඒකට ගත්තොත් ඔයගලන්ට අපේ vlog එක බලුවොත් බලන්න පුළුවන් අපි rooms උත් මේකේ vlog එකේ දාන්න. ඉතින් vlog එක බලන්න. vlog එක බලලා ඔයගලන් අපි අපේ review එක දෙන්නම්. ඉතින් ඔයගලන් බලලා ඔයගලන් decide කරන්න පුළුවන් ඔයගලන්ගේ review එක කොහොමද nice. ඒ විදියට. okay මම හම්බෙමු. එහෙනම් හම්බෙමු. rooms බලන්න. ඉතින් room එකට ගිහිල්ලා අපි room එකේ විසිරත් එක්ක ආයි vlog එකේ ගෙන්න. Serendiva Beach hotel එකේ rooms තියෙන deluxe rooms suite rooms තාම කියනවනේ මේගොල්ලන්ගේ special room එකක් තියෙනවා special room එක කියන්නේ ගොඩක් hotels වල අඩුයි interconnecting කියන room option එක තියෙනවා මේ hotel එකේ interconnecting room ගත්තොත් එහෙම rooms දෙකක් එකට connect වෙලා තියෙනවා family එකයි ඒකට වගේ ගොඩක් ideal ඒ room එක ඉතින් ඒක ගොඩක් හොඳ තියෙනවා ඒකේ මේක තියෙන facility එක ඒකයි suite room එක ගොඩක් spacious මාරම ලස්සනයි ඒක වීඩියෝ එකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අනිත් එක ගත්තොත් මේක යන්නේ බුටික් හොටෙල් එකක් විදිහට තමයි මේ හොටෙල් එකත් යන්නේ හොටෙල් එකට කතා කරලා අපි දාන්න contact details පල්ලෙහා ඉතින් ඒ numbers වලට කතා කරලා ඔයගොල්ලන්ට බලලා date එකක් කතා කරගෙන ඇවිල්ලා බලන්න හොඳ හොටෙල් එකක් ලස්සනයි අපිට රිව්‍යු එක නම් හොඳයි ඇත්තටම දැන් ඔයගොල්ලෝ හිතන්නේ මම හැම හොටෙල් එකකම ඒක ඇත්තට ඇවිල්ලා බලන්න වීඩියෝ එක බලන්න හොඳයි සාමාන්‍යයෙන් පොඩි ඒ උනට ලස්සනයි ඕකේ එහෙනම් දැනට ඉතින් එච්චරයි අපි ආයෙත් තව vlog එකකින් හම්බෙමු ඕකේ බයි